බොරලැස්ගමුවේ පදිංචියටම හදපු ලක්ෂරි හවුස් එකක් බලමුද? සම්පූර්ණ ගඩොලින් හදපු මේ හවුස් එකේ පර්චේස් 13.5යි. බිල්ඩ් ඒරියා එක වර්ග අඩි 3200යි. වටතාප්ප වගේම ඇල්කාඩෝ රෝලර් ගේට් එකකින් තමයි ඇතුල් වෙන්න තියෙන්නේ. වෙහිකල්ස් හතරකට පාකින් තියෙනවා. බොරලැස්ගමුව ජංක්ෂන් එකට කිලෝමීටර්ස් 2.5යි. ලෑන්ඩ්ස්කේප් ගාඩන් ඒරියා එකත් එක්ක මේ පැත්තෙන් විකට් ගේට් එක. නිවසට ඇතුළු වෙන්න පට්ට වුඩන් ඩෝර් එකක්. හොඳ ලිවිං ස්පේස් එකක් එක්ක මේ පැත්තෙන් පට්ට කෝට් යාඩ් එකක්. ඩයිනින් ඒරියා එක මේ පැත්තෙන්. මේ තියෙන ග්‍රවුන්ඩ් ෆ්ලෝර් එකේ බෙඩ්රූම් එකයි කොමන් වොෂ්රූම් එකයි. කිචන් එකත් එක්කම අවුට්සයිඩ් මේඩ්ස් ක්වාටර්ස් එක. ස්ටෙයාර් කේස් එක සම්පූර්ණ වුඩන් ඩිසයින් එකකින් තමයි කරලා තියෙන්නේ. මේ තියෙන්නේ ෆස්ට් ෆ්ලෝර් එක. බෙඩ්රූම්ස් තුනක් වගේම බාත්රූම්ස් දෙකක් තියෙනවා. මේ තියෙන්නේ කොමන් වොෂ්රූම් එක. මාස්ටර් බෙඩ්රූම් එකත් එක්ක ඇටැච් බාත්රූම් එක මේ පැත්තෙන්. සිටින් එකටත් හොඳ ස්පේස් එකක්. කොහොමද ඩබල් හයිට් කෝට් යාඩ් ඒරියා එකේ විව් එක? මෙතනින් ශ්‍රයින් ඒරියා එකක්. මේ තියෙන්නේ අනිත් බෙඩ්රූම් එක. ටෙරස් ඒරියා එකටත් ඇක්සස් තියෙනවා. මෙතනින් තමයි කොමන් ටෙරස් ඒරියා එකට ඇක්සස් තියෙන්නේ. කොළඹ වලට ළඟින් ගෙයක් හොයන ඔයාට මෙන්න හොඳ අවස්ථාවක්. වැඩි විස්තර දැනගන්න දැන්ම පහළ තියෙන නම්බර් එකට කෝල් එකක් දෙන්න.